React වල images කොහොමද add කරන්නේ? ඒ ක්‍රමය මොකක්ද? අද අපි ඒ ගැන කතා කරමු. මොකද අපි app එකක් හදද්දී ඕන වෙලාවකට අපිට images call කරන්න පුළුවන් වෙන්න එපානේ. icon එකක් හරි, logo එකක් හරි. ඉතින් ඒවා කොහොමද add කරන්නේ? එහෙනම් අපි ඒ ගැන අද වීඩියෝ එකේ කතා කරමු. අයිබන් මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල ඇසිරෙන්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. images කොහොමද අපේ React application එකේ පාවිච්චි කරන්නේ? කොහොමද අපි add කරන්නේ? images කොහොමද add කරන්නේ? ඒක අපි බලමු. හරි. එහෙනම් අපි app.jsx file එකට යමු. ඒකේ මගේ header component එක තියෙනවා header content කියලා. එහෙනම් මම components වලට ගියාම මගේ jsx එක තියෙනවා. දැනට මුකුත් නැහැ. ඒ නිසා තමයි මේක empty විදියට තියෙන්නේ. මම කොයි විදිහේ එකක්ද දැන් මේ කරන්න යන්නේ කියලා මම උගලන්ට පෙන්නන්න. මෙන්න මෙතන තියෙනවා images දෙකක්. මේ white logo එකේ image එකයි React logo එකේ image එකයි. ඉතින් මට ඕක තමයි අද මේ app එකේ add කරන හැටි පෙන්නන්න යන්නේ. කොහෙද දැන් මගේ images තියෙන්නේ? එකක් src folder එකක් ඇතුලේ තියෙනවා. අනිත් එක public කියන folder එක ඇතුලේ තියෙනවා. මෙතන public folder එකේ අපි දාලා තියෙනවා image එකක්. ඇත්තට මේ public folder එකේ ගොඩක් වෙලාවට app එකට පොදු වෙච්ච ඕනම එකක් images ඒ වගේ දේවල් දාන්න පුළුවන් logo එකක් ඒ වගේ. ඒතර මේ assets කියන්නේ src folder එක ඇතුලේ තියෙන එකක්. ඒතර මේ assets folder එක ඒ නම assetsම වෙන්න ඕනේ නැහැ. ඔයගලන්ට images හරි ඕනම නමක් දෙන්න පුළුවන්. මේකේ තියෙන එකම වෙනස තමයි මම අද වීඩියෝ එකේ කරන්න යන්නේ src folder එක. අපි ඕනම app එකක් create කරපුවාම React app එකක් හදපුවාම src කියලා folder එකක් හැදෙනවානේ. ඒතර src folder එක ඇතුලේ තියෙන folders කොහොමද අපි access කරන්නේ සහ src folder එකට පිටින් තියෙන folders අපි කොහොමද access කරන එක තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ images add කරන එකෙන් images කොහොමද add කරන්න කියලා. හරි. එහෙනම් අපි මුලින්ම මම මොකද්ද කරන්න යන්නේ white logo එක මුලින්ම පෙන්වන්න යනවා. white මේ app එකේ logo එක. එහෙනම් white එක තියෙන කොහෙද? public folder එක ඇතුලේ. එතකොට මම එහෙනම් images දාන්නේ image tag එකකින්. ඒක සාමාන්‍ය විදිය. image tag එකෙන් දානවා. එතකොට logo එකේ path එක public එක ඇතුලේ තියෙන්නේ. ඒක public කියන්නේ මුළු app එකටම පොදු නිසා මට ඒ folder name එක එහෙමම දෙන්න ඕනේ නැහැ. කෙලිම white.svg කියලා දීලා මම save කරොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ logo එක මෙතනට ආවා. මම පොඩ්ඩක් resize කරන්නම්. මේ ඔයගලන්ට පේනවා white logo එක. හරි. දැන් එහෙනම් අපි alt text එක දාමු white logo කියලා මේ white.svg එකට. හරි. දැන් මේ white.svg කියලා කෙලින්ම ලිව්වේ ඇයි? මේ විදිහට කොහොමද ලිව්වේ? මොකද මෙයා ඉන්නේ කොහෙද? මේ public කියලා folder එකේ. ඒතර public කියන folder name එකවත් අපි දැම්මේ නැහැ. ඇයි ඒ? මෙයා ඉන්නේ src එකෙන් එළියේ. ඒතර මේ public කියන එක මෙයාට කෙලිම visible. හරිද? ඒකයි එකම හේතුව. දැන් මෙයා ඉන්නේ මෙච්චර ඇතුළට වෙන්න. ඒ නිසා තමයි අපි මෙහෙම දාන්නේ. හරි. දැන් ඊළඟ image එක මොකද්ද? ඊළඟ image එක තමයි මෙන්න මේ React logo එක. React logo එක තියෙන්නේ කොහෙද? ඒක තියෙන්නේ src එක ඇතුලේ. දැන් svg එක white.svg කොහෙද? src එකේ පිට. දැන් මේ ඇතුලේ ඉන්න කෙනෙක් කොහොමද call කරගන්නේ? හරිද? ඒක අපි කරන්නේ නම් මුලින්ම අපි එයාව import කරගන්න ඕනේ. මේ තනි image එකව අපි import කරගන්න ඕනේ. import මම මෙහෙම ලියනවා logo image කියලා. අපිට ඕන නමක් දෙන්න පුළුවන්. හරිද? ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට මොකක් හරි name එකක් විතරයි ඕනේ. from මෙන්න මේ විදිහට දානවා. single quote එකක් දාලා dot දෙකයි. ඇයි අපි dot දෙකක් දාන්නේ? දැන් මේ header content.jsx තියෙන්නේ මෙතන. ඒතර එකපාරක් උඩට යන්න කියන එක තමයි කියන්නේ. ස්ලෑෂ් එකක් දාපුවම header content නෑ. තව dot දෙකක් දානවා. ඊට පස්සේ කවුද ඉන්නේ? components වලද assets වලද? assets වල. එහෙනම් මම මේක select කරනවා. ඊට පස්සේ කවුද ඉන්නේ? assets ඇතුලේ react.svg. ඔන්නෝම දානවා. හරිද? මම මේක පොඩ්ඩක් minimize කරගන්න explorer එක. හරි. දැන් මම මේක call කරා. ඒක හරි. දැන් මම මේක copy කරගන්නවා. දැන් මම දානවා image tag එක. මෙන්න මේ src එක double quotes නේද තියෙන්නේ. මම මේ double quotes දෙක මකනවා. මකලා මෙන්න මේ සංගල වරාන දානවා. jsx විදිහට තමයි ලියන්නේ. මෙන්න මේ logo image කියලා දානවා. මම මේක save කරනවා. save කරපුවාම ඕගලන්ට පේනවද React logo එක පෙන්නනවා. ඒ ආකාරයටම දැක්කද? logo image කියලා කිව්වේ ඇයි? මෙතන. මම මෙතන MCodes කියලා දැම්මොත් MCodes කියලා ලියන්න. ඒකම මම මෙතනටත් දෙනවා. එතකොටත් ඒකත් එහෙමමයි. හරිද? අපිට නමේ කිසි ප්‍රශ්නයක් නැහැ. එකම වෙනස තියෙන්නේ අපි ගොඩාක් images පාවිච්චි කරන්නේ නැහනේ. අපිට එක්ක logo එකක්
අපිට ගොඩක් අඩුයි ඇත්තටම අපිට පාවිච්චි කරන්න වෙනවා එහෙම වගේ ඉමේජස්. එතකොට ඒ නිසා තමයි අපිට මේ විදිහට ඉම්පෝර්ට් කරන්න වෙන්නේ. හරිද? මේ විදිහට ඉම්පෝර්ට් කරන්න වෙන්නේ ඒ නිසයි. එක ඉමේජ් එක ගානේ. තව ඉමේජ් එකක් තිබ්බනම් ඒකත් ඔය විදිහටම ඉම්පෝර්ට් කරන්න ඕනේ. එකම වෙනස තමයි src එක ඇතුලේ මේ විදිහට දාන්න ඕනේ. ඒතර ඒ වගේම alt text එකටත් මම දාන්න React logo කියලා. හරි. ඉතින් ඔය විදිහේ තමයි අපි images call කරන්නේ අපේ React app එකට. එහෙනම් මේ React app එකට images call කරන හැටි ඕගලන්ට හොඳ idea එකක් එන්න ඇති. එකම වෙනස තියෙන්නේ මේ images අපි call කරේ එකක් src එකේ ඇතුලේ තියෙන images අනිත් එක src එකෙන් පිට තියෙන images. හරිද? එහෙනම් මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, channel එකට අලුත් නම් subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකන් හැම දිනාටම ජය වේවා. cheers අපි ගියා.